හතේ මැගිලින්ගේ බෙලිකටු මල්ල ඔන්න ආයෙ සලනවා, ආයෙ ආයෙ සලනවා. දිනකට හත් අට සැරයක් මේක වදිනවා. ඇහුනම ඔළුව රිදෙනවා, දැක්කම බඩ දඟලනවා. කොළඹ හතේ බෙලිකටු මලු දැකලා නම් ඇති, මේ වගේ එකක් නම් නැති. ඔළුව රිදෙනවා, දැක්කම බඩ දඟලනවා. පණ දෙන්න වගේ වෙලාවකට ඇවිත් රඟනවා. අපිත් ඉතින් ඇඳලා වගේ, අපිත් ඉතින් ඇඳලා වගේ, අපිත් ඉතින් ඇඳලා වගේ එය නරඹනවා. කොටවන්නට කෙනෙක් නැද්ද හොයලා බලනවා. ගිනි තියන්න තැනක් නැද්ද, ගිනි තියන්න තැනක් නැද්ද, ගිනි තියන්න තැනක් නැද්ද එහෙම බලනවා. අහිංසකයෝ පාගන එක තමයි විනෝදේ. මූණු පොතේ තමයි අනේ ජොබ් එක ඇත්තේ. කොළඹ හතේ මැගිලින්ගේ බෙලිකටු මල්ල ඔන්න ආයෙ සලනවා, ආයෙ ආයෙ සලනවා. දිනකට හත් අට සැරයක් මේක වදිනවා. ඇහුනම ඔළුව රිදෙනවා, දැක්කම බඩ දඟලනවා. කොළඹ හතේ බෙලිකටු මලු දැකලා නම් ඇති, මේ වගේ එකක් නම් නැති. ඔළුව රිදෙනවා, දැක්කම බඩ දඟලනවා. කොයි කවුරුන් හෝ බැබලෙන එක තමයි හිස රදේ. උපන් ගෙදර ජරා ගතිය, උපන් ගෙදර ජරා ගතිය, උපන් ගෙදර ජරා ගතිය අත්හරින්නේ නෑ. ලොක්කෝ වුණත් මෙයාලටම තමයි ආදරේ. ලොක්කෝ වුණත් නැමිලා වගේ, ලොක්කෝ වුණත් නැමිලා වගේ, ලොක්කෝ වුණත් නැමිලා නේද කියලා හිතෙනවා. අපි හැමෝම පරණ පවක් තාම ගෙවනවා. පොඩි මිනිස්සුන්ගේ කඳුළු කතා හිතට දැනෙනවා. කොළඹ හතේ මැගිලින්ගේ බෙලිකටු මල්ල ඔන්න ආයෙ සලනවා, ආයෙ ආයෙ සලනවා. දිනකට හත් අට සැරයක් මේක වදිනවා. ඇහුනම ඔළුව රිදෙනවා, දැක්කම බඩ දඟලනවා. කොළඹ හතේ බෙලිකටු මලු දැකලා නම් ඇති, මේ වගේ එකක් නම් නැති. ඔළුව රිදෙනවා, දැක්කම බඩ දඟලනවා. අනේ ඔළුව රිදෙනවා, දැක්කම බඩ දඟලනවා. අම්මෝ ඔළුව රිදෙනවා, දැක්කම බඩ දඟලනවා..